다지හා Chinese characters ලියන විදිය ගැන පස්වෙනි වීඩියෝ එක මේක. පළවෙනි වීඩියෝ එකේ ඉඳලා මේ සීරීස් එක පිළිවෙලට බලන්න මේක හොඳට තේරෙන්න. මුලින් ඉඳලා බැලුවේ නැත්නම් මුලින් ඉඳන් පිළිවෙලට වීඩියෝස් තියෙන ප්ලේලිස්ට් එකේ link එක පහළ තියෙනවා. මේ වීඩියෝ සීරීස් එකෙන් ඔයාලා ඉගෙන ගන්නේ Chinese characters ලියන්නේ කොහොමද කියන එක. අපි එහෙනම් මේකේ පළවෙනි ස්ට්‍රෝක් එක බලමු. මේකේ නම dian. අපි පළවෙනි වීඩියෝ එකේ ඉගෙන ගත්තා pie කියන ස්ට්‍රෝක් එකයි dian කියන ස්ට්‍රෝක් එකයි. මේ ස්ට්‍රෝක්ස් දෙකම එකට ලියන එක තමයි pie dian කියන ස්ට්‍රෝක් එක. මේකෙන් තියෙන කැරක්ටර් එකක් ගැහණු කෙනෙක් කියන මීනින් එක දෙන new කියන කැරක්ටර් එක. මේක ලියන්නේ pie dian pie hang pie dian pie hang මේ කැරක්ටර් එක යූස් කරන වචන ගොඩක් තියෙනවා. එතකොට ඒ හැම තැනටම මේක ලියන්න ඕනේ මේ විදියට. ඊළඟ ස්ට්‍රෝක් එක. Pietro. ඔයාලා දැන් දන්නවා pie කිව්වොත් මේ පැත්තට ඇල කරපු ඉරක් අඳින්න ඕනේ. Pietro කියන ස්ට්‍රෝක් එක ලියන්නේ මේ ඉරට පහලින් ආයෙත් ටිකක් උඩට වෙන්න පොඩි ඉරි කෑල්ලක් අඳින එක. pie dian එකේ මේ දෙවනි ඉරි කෑල්ල ලිව්වේ පහළට. ඒ වුණාට මේකේ ආයෙ ටිකක් උඩටයි මේ ඉරි කෑල්ල ගන්න ඕනේ. මේකේ තියෙන කැරක්ටර් එකක් ම කියන කැරක්ටර් එක. මොකක්ද කියන මීනින් එක දෙන ශම කියලා ලියනකොට මේ කැරක්ටර් එක ඕන වෙනවා. මේක ලියන්නේ මෙන්න මේ ස්ට්‍රෝක්ස් වලින්. බලන්න මේකේ දෙවනියට ලියන ස්ට්‍රෝක් එක තමයි Pietro කියන ස්ට්‍රෝක් එක. මේක ලියන්නේ Pietro dian. ඊළඟ ස්ට්‍රෝක් එක Ciego. මේක හරියටම ලියන එක ටිකක් අමාරු වෙන්න පුළුවන්. මොකද මේකේ තියෙන්නේ කෙලින් ඉරි කෑලි නෙමෙයි. මේක ලියන්නේ මෙන්න මෙහෙම. පොඩ්ඩක් ඇද කරලා පොඩ්ඩක් රවුම් කරලා පහළට ඉරි කෑල්ලක් අරගන්න ඕනේ. ඊළඟට ආයෙ උඩට චූටි ඉරි කෑල්ලක් ගන්න ඕනේ. මේක Ciego. දැන් අපි බලමු මේ ස්ට්‍රෝක් එක තියෙන කැරක්ටර් එකක්. සල්ලි කියලා කියන්න ලියන්න ඕන වෙන චියන් කියන කැරක්ටර් එක ලියන්න මේ ස්ට්‍රෝක් එක ඕන වෙනවා. බලමු මේ කැරක්ටර් එකේ තියෙන ස්ට්‍රෝක්ස් මොනවද කියලා. pie hang shuti hang ciego pie dian. මේකේ ස්ට්‍රෝක්ස් ටිකක් වැඩි. හැබැයි ඔයාලා එකින් එක හැමීට ලිව්වොත් මේ ඔක්කොම ස්ට්‍රෝක්ස් ටික ලියලා හරියට මේ කැරක්ටර් එක ලියන්න පුළුවන්. මුලින්ම pie ඊළඟට hang ඒවා තුනක් ලියනවා. ඊළඟට මෙන්න මෙතනින් shooty එකක් ලියනවා. ඊට පස්සේ ආයේ hang ciego pie ඊට පස්සේ dian. මේ කැරක්ටර් එක chien. ඊළඟ ස්ට්‍රෝක් එක wango. මේක ලියන්නේ උඩ ඉඳලා පහළට පොඩි රවුම් කරලා වගේ ඉරි කෑල්ලක් ලියලා මේක යටින් පොඩි කොක්කක් වගේ ලියනවා. මේකේ තියෙන කැරක්ටර් එකක් තමයි Z කියන කැරක්ටර් එක. අපි බලමු මේ කැරක්ටර් එක ලියන විදිය. මේක ලියන්නේ මුලින්ම hang pie ඊළඟට wango ඊළඟට hang. සමහර අය මේක shugo කියලා කියන්න පුළුවන්. ඒ වගේම සමහර අය මේක shugo වගේ ලියන්නත් පුළුවන්. මේක ගොඩක් අයට පැටලෙන්න පුළුවන් shugo ස්ට්‍රෝක් එකත් එක්ක. හැබැයි shugo ස්ට්‍රෝක් එකේ මෙන්න මේ ඉර ලියන්න ඕනේ කෙලින් ඉරක්. හැබැයි මේකේ මේ ඉර කෙලින් ඉරක් නෙමෙයි පොඩ්ඩක් රවුම් කරලායි ගන්න ඕනේ. මේක හරියටම තියෙන ස්ට්‍රෝක් එකක් ගෙදර කියන මීනින් එක දෙන ja කියන කැරක්ටර් එක. මේක ලියන්නේ dian hango hang pie wango pie na. මේ වීඩියෝ එකේ අන්තිම ස්ට්‍රෝක් එක wogo. මේක ටිකක් ciego එක වගේ. හැබැයි මේක ලියන්න ඕනේ තවත් ඒක ඇල කරලා හරහට. බලමු මේ ස්ට්‍රෝක් එකකින් තියෙන කැරක්ටර් එකක් ලියන විදිය. මේ කැරක්ටර් එක shin හදවත කියන මීනින් එක දෙන්න ලියන්න ඕනේ මේ කැරක්ටර් එක. මේක ලියන්නේ dian wogo
dian, dian, 我 go, dian, dian. මේ වීඩියෝ එකට මෙච්චරයි. ඊළඟ වීඩියෝ එක ස්ට්‍රෝක්ස් ගැන තියෙන අන්තිම වීඩියෝ එක. ඒකෙන් ඔයාලා තව ටිකක් අමාරු ස්ට්‍රෝක්ස් ටිකක් ඉගෙන ගන්නවා. ඊට පස්සේ අපි බලමු චයිනීස් කැරක්ටර්ස් ටිකක් අරගෙන ඒවා ලියන්න යූස් කරන ස්ට්‍රෝක්ස් මොනවද කියලා. මතක් කරලා මේකේ කියලා දීපු කැරක්ටර්ස් හොඳට ලියලා ප්‍රැක්ටිස් වෙන්න. අලුත් වීඩියෝස් ගැන අප්ඩේට්ස් අරගන්න channel එකට subscribe කරලා notifications on කරලා තියාගන්න. එහෙනම් 再见